අයිබෝවන් අපි තුන්වෙනි කොටස වශයෙන් ලඝු ගණක සුළු කිරීම ඔබට කියා දෙන්න යන්නේ සුළු කිරීම පාඩම් මාලාවේ පළවෙනි හා දෙවෙනි කොටස් දෙක අපි කරා දැන් අපි ඉන්නේ තුන්වෙනි කොටසේ මේකෙදි ලඝු වගු භාවිතා කරන සුළු කිරීම ඔබට කියා දීමට මා සූදානම් වෙනවා. මෙම කොටස් අධ්‍යයනය කරන මතක තබාගෙන එවැනි අවස්ථාවක් පැමිණ විට පහසුවෙන් සුළු කිරීම කිරීම ඔබ සිදු කරන ඇතැයි මා විශ්වාස කරනවා. බලමු දැන් ලඝු ගණක වල ඒ සුළු කිරීම කොහොමද කරන්න කියලා. මේකෙදි මූලික වශයෙන්ම ලඝු ගණක කියලා වගු පොතක් ඔබට පාවිච්චි කරන්න තියෙනවා. ඒ ලඝු ගණක වගු පොත භාවිතා කරන්නේ භාවිතා කරන ආකාරය කුඩා පන්තිවලදී ඔබ හොඳින් අධ්‍යයනය කළ ඇති. ඒ නිසා නමුත් අපි ඒක මේ මතකයට අපි ඉස්සෙල්ල පොඩ්ඩක් මතකයට අපි ඒක අරගමු. මේ ලඝු ගණක වග පොතේ තියෙන්නේ 10 පාදයේ සම්බන්ධව මෙන්න මේ විදියට අපි අරගෙන බැලුවොත් එහෙම මෙන්න මේ අතට සංඛ්‍යා පද්ධතියක් තියෙනවා. මේ අතට සංඛ්‍යා පද්ධතියක් තියෙනවා. මෙන්න මේ සංඛ්‍යා පද්ධතියේ තියෙන සංඛ්‍යා මෙතන අපිට අරගත්තොත් එහෙම 10 11 12 13 ඔය විදිහට 99 වෙනකන් ගමන් කරනවා. මෙන්න මෙතන වෙනම තීරුවක් තියෙනවා. මේක වෙනම තීරුවක් තියෙනවා. මධ්‍යන්නේ අන්තරේ කියලා. මධ්‍යන්නේ අන්තරේ කියලා වෙනම තීරුවක් තියෙනවා. මෙතන තියෙන්නේ අපිට අපි අරගත්තම මේ දශමංශ ප්‍රමාණය තියෙන්නේ 1 2 3 4 5 6 7 8 9. මෙතන තියෙනවා මධ්‍යන්තරේ කියලා. මධ්‍යන්නේ අන්තරය කියලා පිට කොටසක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් log LG කියන 10 පාදේ මේ 10 පාදේ ලඝු ගණක වගුව තමයි මේ තියෙන්නේ. 10 පාදේ තමයි log අපිට හඳුන්වා දීලා තියෙන්නේ. එතකොට ඔයාට log ඔයාට දැනගන්න අවශ්‍ය නම් අපිට මේ අතුමනා කරොත් එහෙම විසි තුනේ 4 2 කියලා මෙයා මේකේ මෙන්න මෙතනට 23 කියන සංඛ්‍යා අංකයට එනවා. ඇවිල්ලා ඔයා එනවා 4 කියන මෙන්න මෙතන අගේට එනවා. මෙන්න මෙතන අගේට ඔයා එනවා 4 කියලා මෙන්න මෙතන අගේට ඔයා එනවා. 23 4 2 හරි දැන ගන්න ඕන. 23 4 2 දෙකම පස්සේ මෙන්න මෙතනින් දෙක මෙතන 1 2 මේකත් ඔයාගේ 9 වෙනකන් යනවා. 6 7 8 9. පස්සේ ඔයා මොකද කරන්නේ? මෙන්න මෙතන තීරුවටත් ඔයා පැමිණිනවා. ඒකේ 2 තීරුව මෙන්න මේ තීරුවට පැමිණෙනවා. එතකොට දැන් මෙතනදී අපි ලඝු වග පොත අනුව බැලුවොත් 23 4 36 92 36 92 2 තීරුවෙන් මෙතන 4
මේකේ ලබුගානකේ වශයෙන් ලැබෙන්නේ 36.92ට මේ 4 එකතු කරනවා 36 96 මේ දෙක එකතු වෙනවා මේ මේකට මෙයා එකතු වෙනවා එතකොට හැබැයි දැන් මේ ගැටලුවේ මෙන්න මේ ඉලක්කන් සියල්ලටම කියන්නේ දසමාංශ කියලා මේ ඉලක්කන් සියල්ලටම අපි කියන්නේ දසමාංශ කියලා දසමාංශය කියලා කියන්නේ මෙතන තව පොඩි අගයක් එනවා පූර්ණාංශය කියලා. ඒක ලඝු පොතෙන් නෙමෙයි ලබා ගන්නේ අපේ දැනුමින් ලබා ගන්න. පූර්ණාංශය කියලා අපි අදහස් කරන්නේ අපි තුමු 2.342 නම් මේ දශම ස්ථාන එක ඉලක්කමක් නම් තියෙන්නේ පූර්ණාංශයේ බිඳුවයි. 23.42 නම් මේ එක ඉලක්කමක් ළඟට මේ දශම තිත ගෙනීම සඳහා සංඛ්‍යා පහු කරන සංඛ්‍යා ගන්න එක නම් එකයි. මේක මේ විදිහට තිබුණා 234.2 මේ එක ඉලක්කමක් ළඟට ඒ කියන්නේ 0.10 ඉලක්කමක් ළඟට ගෙනීමට දසම ස්ථානයේ තිබෙන තැනේද කොපමණ ආපස්සට එනවද 1.2 දසම ස්ථානේ මෙතන තිබුණා මෙතනට පැමිණීමට 1.2 ස්ථාන තුනක් එනවා තුන. මෙතන 0.1, 1.2, 2.3. මෙතන තියෙන එක ඉලක්කමනේ. එහෙනම් මෙතන එන්න ඕනේ 0.1. මේ පූර්ණාංශය මේ දශමාංශය. ඇත්තටම මේකේ ලඝු බලනවා කියන්නේ 23.42. 23.42. මම බලන්න. මෙතන දසම ස්ථානයක් තිනකොට 0.10 මේ දසම ස්ථානේ 0.10 සංඛ්‍යාවක් ලෙස ලබා ගැනීම තමයි सिद्ध කරන්නේ. දසම ස්ථානේ හේට මුකුත් කරන්න උවමනා නැහැ. ඇයි? දෙක කියන්නේ මේ දෙක අතර සංඛ්‍යාවනේ. 23 කියන එක 23 කියන එක 0.10 නෙමෙයි තියෙන්නේ. 0.104. 10.4 ගෙනීමට එකයි කි ස්ථානයක් එන්නේ. 234.104 මෙතන 2342 බිඳුවයි يعني 10.2004 එතකොට මේ ස්ථානෙට පැමිණීමට තුනක් එන්නේ දැන් මේකේ 2.342 කියලාක 0.3696 මේකේ 1.3696 මේකේ 2.3696 මේකේ 3.3696 ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේකේ අපි ලඝු ලබා ගන්න. ඒතර මේ තියෙන්නේ LG. මේ LG. ඔන්න ඔය විදිහට තමයි ලබා ගන්න. ඒතර තමන් තේරුම් ගන්න ඕන ඕනෑම ලඝු ගණකයකදී ඕනෑම ලඝු ගණකාගයක් ඉදිරිපත් කිරීමේදී පළමු ඉලක්කම් දෙක මේ තීරුවෙන් බලනවා දෙවන ඉලක්කම මේ තීරුවේ දශමාංශ කොටසින් බලනවා මේක මධ්‍යයන් යන්ත්‍රයේ කොටසින් බලනවා හැබැයි අපිට මේක මෙහෙම ආවනම් අපිට මේ විදියට අපි හිතමු 64.328 කිරි ඉලක්කමක් වෙනවා LG. එතකොට පුතේ ආ බලන්නේ මෙතනින් 64 කොටස බලනවා. හරි. මෙතනින් 3 කියන කොටස බලනවා. 3 කියන කොටස බලනවා. ඊට පස්සේ මෙතනින් 2 නෙමෙයි ඔබ බලන්නේ. පස්වෙනි ඉලක්කම 5ට වැඩි නිසා මේක ටිකක් එකතු කරා. ඔයා ලඝු බලන්නේ 64 3 3 දෙක නෙමෙයි. මෙතනින් 64 බැලුවා. මෙතනින් බැලුවා 3. මෙතනින් බැලුවා 64.
තුන මෙතනින් බැලුවා තුන මේ තුන බලන්න එතකොට ඔයාට පිළිතුර වශයෙන් එනවා පූර්ණාසෙ මුලින් දිනන බිඳුවයි දශම මෙන්න බිඳුවයි දශම එන්නේ මේ වගේ බිඳුවයි 10යි අතර ඉලක්කමක් තියෙනවා එහෙනම් මෙතන තියෙන්නේ බිඳුවයි 100යිනේ එතකොට අපිට බිඳුවයි දශම ලියන්න බෑ එතකොට ඔයා බලන්න ඕන දශම ස්ථානේ මෙතනට ගන්න ඒ කියන්නේ බිඳුවයි 10යි අතරට ගන්න එතකොට ස්ථාන එකක් නැහැ නේද පුතේ 1යි දශම එහෙනම් ඔයාට උත්තරයට ගන්න 1යි දශම එතකොට පූර්ණාංශය 1යි දශම ලඝු බලන්නේ 64 3 3 එතකොට ඔබට එනවා 64 3 3 64 3 එනවා 80යි 82 80යි 82 ඒ තමයි දශමාංශ කොටස මධ්‍යයන් යන්ත්‍රයේ කොටස එකතු වෙන්නේ පෙළ 3 3 එතකොට මෙතන ඔයාට එන්නේ 80යි 82 මෙතනින් එනවා 2 මේ දෙක එකතු වුණාම 80යි 84 සුවයි 84 ඔන්න ඔය ආකාරයෙන් තමයි ලඝු බලන්නේ. එතන මේකේ මූලිකම සිද්ධාන්තය තමයි ලඝු බලනකොට පූර්ණාංශයේ ලියලා තමයි ලඝු බලන්නේ. පූර්ණාංශයේ ලියලා. ඊමගින් මේකේ තියෙන තව සුවිශේෂ අවදයක්. දැන් මේ ලඝු බැලුවනේ පුතේ අපි. මේක කියන්නේ ලඝු බැලීම. ඊළඟට ලඝු මේ ලඝු වගේ දීලා සංඛ්‍යාව සෙවීම. ලඝු වගේ දීල සංඛ්‍යාව සෙවීම. ඒකට කියන ප්‍රතිලඝු බැලීම කියලා. සාමාන්‍ය ඔයගොල්ලෝ භාවිතා කරා පොඩි කාලේ ඇන්ටිලොග් කියලා. ඊතර මේ ඇන්ටිලොග් කියන එක එතකොට පුතේ මෙහෙම. දැන් අපි හිතමු මොනවාරි සංඛ්‍යාවක් මෙන්න මේවැනි සංඛ්‍යාවක් ඔයාට ඇන්ටිලොග් බලන්න ඕනේ. හිතන පුතේ ඔයාට අවශ්‍ය කරනවා මෙන්න මෙහෙම ඇන්ටිලොග් එකයි දශම 17යි 32 මේ තියෙන ඇන්ටිලොග් සුළු කරලා අරගත්ත අවසන් ප්‍රතිඵලය දැන් මේක සංඛ්‍යාවට හරවන්න මේක සංඛ්‍යාවට හරවනකොට එයා බලන කොහෙද තියෙන්නේ කියලා මෙන්න මේ ඉලක්කම් 4 වගු පොතේ බලාගෙන ගියාම ඔයාට ඉලක්කම් 4 තියෙනවා මෙන්න මෙවැනි ස්ථානයක 17යි 32 මේ ස්ථානය මේ 9 තීරුවේ තියෙනවා මේක 9 මෙතන තියෙන්නේ 14 තීරුවේ මෙතන අහුවෙන්නේ ඔයාට 14 තීරුවේ මේ 14 9 තමා පුතේ මේක තියෙනවා. ඒ කියන්නේ හරියටම තියෙනවා. 14 9. එතකොට දැන් ඔයාට මේක 0.1732 ලෙස දෙන්න පුළුවන්. 1.1732. 2.1732. 3.1732. එතන මේ තමයි ඇන්ටිලොග්. පුතේ මෙතනදී ඔයාට එතකොට මේක මේ අගේ තියෙන තැන තමයි පුතේ 14 9 කොහෙද තියෙන්නේ ඇන්ටිලොග් වලදී කරන්න එහෙමයි කොහෙද මේ අගේ තියෙන්නේ 14 9 මෙතන ස්ථානීය අගේ බිඳුව නම් අපි මෙතන දශම මේ වමේ ඉඳන් දකුණට දශම ස්ථාන එකක් තියෙනවා වමේ සිට දකුණට සමස්තන එකක් මෙතනාගේ එක නම් වමේ සිට දකුණට 14යි 9යි සමස්තන දෙකක් තියෙනවා 14යි 9යි සමස්තන දෙක නම් තුනක් තියෙනවා 14යි 9යි 3 නම් 4ක් තියෙනවා 1 2 3 4 හතරක් තියෙනවා. තව පුතේ මේකේ තියෙනවා ඔයාට හරි අපි තව එකක් බලමු. ඔයාට උවමනා කරනවා 84යි 70.
antilop poti lagu asu hatarai hetter dekai dasan deng oya balno asu hatarai hetter kohit tiyenne kiyala lagu pote balagida giyama oyata thiyena 73 metana 70 kelin metana 3 notana thiyena ekeni 84 70 ඒ කියන්නේ 73. ඔයා ලියනවා 73 කියලා. දශම ස්ථාන වමේ සිට දකුණට. දෙක නම් තුනක් යවන්න එපා. 1 2 3. එන උත්තරේ 703. උත්තරේ 703. අන්න ඔය විදිහට තමයි මෙතන සංඛ්‍යාත්මක අගයට වඩා එකක් වැඩිපුර අපි තියන්නේ. හරි. උත්තර මේක වෙනම විද්‍යාත්මක ක්‍රමවේදයක් තියෙනවා. Namun tebara sudu kiri masanda ika washi kerana mengutami lagu pada menemi yobata umana kerana umana kerana deatra me ketiru ma me hatai dasama bindu wai tuna wedi dahai bala deka umma gani dahai bala deka kiri metana deka nisa dahai bala deka yang si yai mea si yeng wedi kerana hat si yetuna widya anu pula kerana widya tira namun te Bata awasya keran ikmunin suru kirima keran nan. Mami uganan lagu padama suru kirima tiyo daga ni. Lagu padama ni. Dan putih wadam ini mihima. Dan api katakari siru masangkya. Api katakari ni binduai dahaya yatarat yudhina. Sangkya atma kagian bari takari. Ikan kudam sangkya ni mi. Ikata wedi sangkya. Dan wadam lagu hoyan ni kina minna meki. Adikino log bindu wai dasama hari hatalis satai panas saya wai ani kela wai adikino bindu wai dasama bindu wai hatalis atai panas saya adikino bindu dasam bindu wai hatalis satai panas saya bindu wai dasam bindu wai bindu wai bindu wai hatalis satai panas saya adikino lagu wai ani kela Nuh hemi kak melji. Labu ho eno kote amu kote kerani hatali sara tiru te anam. Eno hatali sara tiru te. Metenin hatali sara tiru te anam. Hari mi hatali sara tiru. Ilang kada me dasamansa kode sing paha tiru te anam. Ini mi paha tiru. Ini mi paha tiru te anam. Hatali sara tiru paha meten te anam. Madiani antering hayo tiru te anam. Ini meten te anam. Atlis sate paha kiene kewang te nawa, hatai panas sate, hari ilang ada putih wa te nawa, meke haye kiene tiru yang wa te nawa, paha, itu ningi nawa paha, ada putah meide ke ketukar nawa, meide ke ketukar nawa, hatai panas sate te paha ke ketukar nawa. Hatta hattai hatta deka. Hebe wage palama piyawara aragena ne mokada? Meke purnaanse liwana. Purnaanse puthe inne meka me atata. Me binduwai dasama ne ekena ekata adu agiyanne. Etukota oya sankhya rekave dannawa me patta sielum agiyanne ekata adu agiyanne oya salakanne rina agiyanne nisa. Ekata wedi agiyanne salakanne dana agiyanne nisa. Isena ni dasamasthane rina pattaṭa yanne me ekai ekeni palam binduwai 10 yatarata me me padaye geenna 4.85 5 yahin me geenna yanne sthana ekai ebe sthana ek salakanne rina ekai ekaṭa api kiyana viyuti kiyala viyuti ether meka viyuti ekai me viyuti kiyana wacane metendi pawichchi karana labu waladi me rina bahawayata Ina ngoyam ako takaran ni miten di mi sangkia tiyo gatot miten na kada miten ini beauty dekai miten ini beauty ikai dekai tunai beauty tunai dasan miten ini ikai dekai tunai hatarai beauty hatarai dasan nihma yen kada miten agi ini hatatai hatatai. Hatatai
එකතු කිරීම අඩු කිරීම. එකතු කිරීම අඩු කිරීම අපිට එනවා. අඩු කිරීම. අපි නිකමට හිතුව පොතේ ලඟු වගේ මෙහෙම. අපිට වැට තියෙනවා විවෘති 2.5143ට එකතු කරන්න ඕනේ. විවෘති 1.0. බින්දුවේ දශම ගම. බින්දුවයි දශම 23.75. මෙන්න මේ එකතු කිරීමේදී පුතා එකතු කරන්න එපා. එහෙනම් ඔයා මේක මෙහෙම ලියන. විවෘති 2.5143 0.0 23.75. එතකොට මේක එකතු කරනකොට 5.3 5.3 8. 7.4 11 දැම්ම එකක් විතර. 4 මේ 3.1 4.1 5. 5.2 7. මෙතන විවෘති 2. ගැටලුවක් නැහැ. ඕකයි උත්තර. හැබැයි පුතේ ඔයාලට මේ එකතු කිරීමේදී ඔයාලට මෙහෙම වෙනවා මේක. විවෘති 2.5143ට එකතු කරන්න ඕන 1.2375. එතන පුතා විවෘති 2.5143ට එකතු කරන 1.2375. අර උත්තරේම 8යි මෙතන 1යි මෙතන 5යි මෙතන 7යි. මෙන්න මේක ඍණ දෙකට එකක් එකතු කරනවා. එතන මෙහෙම ලියන්න. ඍණ දෙක ධනයි. ඍණයි ධනයි ඍණ දෙකෙන් එකක් එකයි වැඩි එකේ ලකුණු දැම්ම ඍණ එකයි. ඔයාට 3 අදියරේ ලියන්න පුළුවන්. විවෘති 2.5143ට එකතු කරනවා 2.2375. එතන විවෘති 2.5143 2.2375. මෙහෙම එකතු කරනවා. 5.3 8. 7.4 11 එක දැම් එකක් ඉතුරු. 4.1 5. 5.2 7. ඍණ දෙකට එකතු කරා ධන දෙක. බිංදුව. 4. විවෘති 2.5143. 23.75. විවෘති 2.5143. එකතු කරා. විවෘති දෙක තියෙනවා. අන්න විවෘති 2.2375. එතකොට 8.11 එක දැම්ම 5 මෙතන 7. එතන මෙතන එකතු වෙන්නේ පුතේ ඍණ දෙකට එකතු වුණා ඍණ දෙක. ඔන්න. ඍණ දෙකට ඍණ දෙක. එතන ඍණ දෙක ධනයි ඍණයි ඍණ දෙක. දැන් ඍණ 4. මෙන්න මේ දැනුම ඉතාම වැදගත් වෙනවා පුතේ ඔයාට ගණන් හදා. හරි මේ ලඝු ගණක ලඝු වගයන් එකතු කිරීම අඩු කිරීම. අපි තව එකතු කිරීමක් බලමු. හරි. අපි තව එකතු කිරීම. අපි හිතමු ඔයාට මේ ගානම විවෘති 2.5143ට එකතු වෙන විවෘති 1.9143. ඔයා මේක ලියනවා. විවෘති 2.5143 මෙතන විවෘති 1.9143. හරි. 3.3 6.8 2.9 5.14 දැම් එකක් ඉතුරු. 3.2 දැම් එකක් ඉතුරුනේ. 3.2ට එකතු කරා ඍණ 1. එකතු කරා 1. එතන මෙතන එනවා ඍණ 2 ඍණ 1 එකතු කරා 1. මෙයාට එනවා ඍණ 3. ඍණ 2. හරි මෙන්න මේකයි උත්තරය. ඍණ 2.4280. දැන් පැහැදිලිද? අන්න ওই විදිහට තමයි මේක එකතු අපි අරගන්න. අපි තව චුට්ටක් ඉස්සරහට යමු. අපි හිතමු පුතේ ඔයාට තියෙනවා මෙන්න මෙහෙම ගානක්. හරි.
බිින්දුවයි දසන හැට පහයි අසූ හතර. එකතු කිරීම විියෘති එකයි දසම අනුව එකයි විසිය. ප්‍රපති අයට බිින්දසම හැට පහයි අසූ හතර. විියෘති එකයි දසම අනුව එකයි විසිය. මේක එකතු කරන්න. හතර එකයි පහයි. අටයි දෙකයි දාහය. හයයි එකයි හතයි. නමේ හැයි පහළවයි. එකක් විතරයි. මම බිින්දුවට එකතු කරා ඍණ එකක්. ඍණ එක එනවා. මෙතනින් උත්තරයක් එනවා එකක් ධන එකක්. බිින්දුවයි දසම. නොහොමයි. බිින්ද දසම 58යි බිින්දුවයි 5. අපි ওই විදිහට තමයි මේක එකතු ලැබෙන්නේ. හරි. දැන් පුතේ අපි බලමු මේ සංඛ්‍යා අඩු කිරීම සම්බන්ධ. දැන් අපි හිතමු 0.65 84 න් අඩු කරා විය්‍යුති 1.5 2 3 2. ඒතර 0.65 84. ඔයාට එනවා විය්‍යුති 1.52 32. අඩු කරා. 4 න් 2ක් 2. තුනක් පහයි. පහෙන් දෙකක් තුනයි. පහෙන් පහක් එකයි. මෙතන පුතේ බිින්දුවෙන් ඍණ එකක් අඩු කරන්න ඕනේ. බිින්දුවෙන් අඩු කිරීම ඍණ එකනේ. එහෙනම් බිින්දුව ධන එක. බිින්දුව මොකන්ද? ධන එක. එහෙනම් උත්තරේ 1.0. දැන් පුතේ ඔයාට මේ අඩු කිරීම මෙහෙම තියෙනවා. විය්‍යුති 1.65 84. අඩු කිරීම විය්‍යුති 52 32. ඔහොම ආවා. පුතාට මොකද කරන්නේ? විය්‍යුති 1.65 84. විය්‍යුති 1.52 32. 2 8 3 5 5 2 3 6 5 1. පුතාට තියෙන්නේ මෙතන අඩු කරන්න ඍණ එකෙන් අඩු කරා ඍණ එක. අන්න පුතාට. එතකොට ඍණ එක ඍණයි ඍණයි ධන එක අඩු කරාම බිින්දුවයි. මේක මතක තබා ගත යුතු කාරණාව. එතන මම මෙහෙම ලියලා තමයි මම උනත් උත්තර ගන්න. පුතා උනත් දුවල පුතාලා උනත් උත්තර ගන්නකොට මොකද කරන්න ඕන? මේක මේ විදිහට ලියන්න ඕන. ඒකට වරදින්නේ. අපි හිතමු මෙහෙම. විය්‍යුති 2.35 10 අඩු කරා 1.12 බිින්දුවයි 1. විය්‍යුති 2.35 10 ලියව පුතාලා 1.12 බිින්දුවයි 1. දැන් කොහමද? බිින්දුවෙන් එකක් බෑ. ඉල්ලගත්ත 10 න් එකක් 9. බිින්දුවෙන් බිින්දුව බිින්දුවයි. 5 න් දෙකක් 3යි. 3 න් එකක් 2යි. ඍණ දෙකෙන් අඩු කරා ධන එක. ඍණ දෙක ඍණ එක. තරේ විය්‍යුති 3යි. මොනවමයි ඒ. ඒකට මෙන්න මේ දැනුම ඉතා වැදගත් වෙනවා. හැබැයි සුවිශේෂ අවස්ථා ටිකක් තියෙනවා. ඒකත් පුතාල දැනගන්න ඕනේ. මොකක්ද ඒ සුවිශේෂ? මෙන්න මේක බලන්න පුතේවා. මේ සුවිශේෂ අවස්ථාව. 0.45 6 1න් අඩු කරා 1.0. 5 2 1 බිින්දුව. ඊළඟ සුවිශේෂ අවස්ථාව. විය්‍යුති 1.35 63 න් අඩු කරා 0.54 23. එතන මේක බලන්න. 0.45 61 න් අඩු කරන්න පුතේ 1.52 10. මෙතන අඩු කිරීමේදී පුතේ අපි එකෙන් බිින්දුවක් 1යි. 6 න් එකක් 5යි. 5 න් දෙකක් 3යි. 4 න් 5ක් බැ. ඍණ 1යි ධන 1යි. මෙයා මෙතනට ගත්තා. 14 න් 5ක් 9යි. නහරි. මන්න පුතේ මම ලියපු විදිය. මට මෙතන එකක් මදි. ඉල්ල ගන්න ඕන. බිින්දුවෙන් ඉල්ල ගන්න බෑ. බිින්දුව කියන එක ලියන්න පුළුවන් ඍණ 1යි ධන 1යි කියලා. අපිට යනවා නේ බිින්දුව වෙනවා. ඔයාට ඍණ 1 ලියන්න පුළුවන් එකක් ඉල්ල ගන්න. ඍණ 2යි ධන 1යි. සුළු කරාම ඍණයි ධනයි ඍණ දෙකෙන් එකක් 1යි ඍණ 1 එනවනේ. ඍණ 2. ඍණ 3යි ධන 1 කියලා ලියන්න පුළුවන්.
විනයි දන ඇරින තුනෙන් එකක් දෙකයි වැඩි එකේ ලකුණු වෙනවනේ. එතන මෙයා වෙනුවට මෙයා ගන්න පුළුවන්. වින 6. වින 7යි දන එක කියලා ලියන්න පුළුවන්. මොකද මට ඉල්ල ගන්නත් ඕනේ. 14න් පොත දැන් මෙතන ඉන්නේ එකක් තියෙනවනේ. ඉතින් ඉන්නේ එක. මේ බිංදුවම තමයි පොතේ ලියලා තියෙන්නේ. දැන් උදෑසන 7 කියන එක ලියන්න පුළුවන් කෙනෙකුට 6යි විනාඩි 60යි. මේ 7 තමයි කියලා තියෙන. අපිට ඕන විදිහට ලියා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය නැහැ 6යි විනාඩි 60. නැත්නම් තව ලියන්න පුළුවන් 6යි 59යි තත්පර 60යි. ඒක අන්තිම මේ කියන්නේ 7 තමයි. මෙහෙම කියන්නේ 7, මෙහෙම කියන්නේ 7. ඒක මට මේ බිංදුවේ මෙයාට මුකුත් කරගන්න බැරි නිසා බිංදුවම ලියනවා ඉන්නේ එකයි ධන එකයි. ඉන්නේ එකයි ධන එකයි කියන බිංදුව තමයි. දැන් 14න් 5ක් 9යි ඍණයකින් අඩු කරා ධන එක. ඍණයක ඍණයක. ඒතර උත්තරේ ඍණ දෙක. අන්න ඔහමයි ඒක. හරි. දැන් මෙතන බලමු පුතේ ඔයාල ඔමේගා ව්‍යුත්‍ති 1.35යි 63. බිංදුවයි දශම 54යි 23. කොහොමද බලමු ගන්න. බිංදුවයි 4යි 5න් 4 දෙකයි. අන්න අපි ආපහු අසරණ වුණා. 3න් 5ක් බැහැ. ඉම නිසා මෙතනින් ඉල්ල ගන්න. ඉල්ල ගන්නව නම් ධන එකක් දාන්න. ඒතර ඍණේක ලැබෙන්න. අපිට එහෙම සංඛ්‍යා වෙනස් කරන්න බෑනේ. ඍණේක ලැබෙන්න ඍණ දෙක දාන්න. දැන් 13න් 5ක් 8යි. ඍණ දෙකෙන් බිංදුව ඍණ දෙකයි. ඉතින් ඔය තියෙන. මොකද තව එකක් හදනකොට. අපි හදමු. ව්‍යුත්‍ති 4.065 23. 3.0 ව්‍යුත්‍ති 3.25 3.1. මම අඩු මේක තියෙන අඩු කරන්න. බලමු අඩු කරන විදිහ. දෙකෙන් එකක් එකයි. පහෙන් තුනක් දෙකයි. හයෙන් පහක් එකයි. බිංදුවෙන් දෙකක් බැහැනේ පුතේ. එහෙනම් ධන එකක් දාන අපිට ඉල්ල ගන්න. එහෙනම් 10න් දෙකක් 8යි. හැබැයි ධන එක දැම්මට මේ ඍණ 4 වෙනින් ධන එක දාන්න බෑනේ. එහෙනම් ඍණ 4 ඉන්න ඍණ 5 දා ගන්න ඕනේ. දැන් මේ ඍණ 4 තමයි ලියලා තියෙන්නේ. ඍණයි ධනයි ඍණ 5න් එකක් 4යි. වැඩි සංඛ්‍යා ලකුණු දැමම ඍණ 4යි. දැන් පුතේ ඍණ 5න් දැන් මෙතන සුළු කරන්න එපේ තව. ඍණ 5න් අඩු කරා ඍණ 3. මේක පුතේ හරියට කරන්න ඕන. ඍණ 5න් අඩු කරා ඍණ 3. එතකොට ඍණ 5 ධන 3. එතකොට ඍණ 2යි. ඔය. මොනවමයි. එහෙනම් මගේ දුවල පුතාල සීල දෙන ලඝු අඩු කිරීම සම්බන්ධව අවබෝධයක් ඔයගලන්ට තියෙනවා. දැන් මේ ලඝු ගණකවල තියෙන පුතේ ගුණ කිරීම හා බෙදීම. ලඝු අගයන් ගුණ කිරීම හා බෙදීම. ගුණ කිරීම සහ බෙදීම. ඉතින්දි පුතේ අපි මොනවද කරන්නේ? මොන බලන්න පුතේ පළවෙනි. 1.3261 අපිට ගුණ කරන්න වෙනවා මෙහෙම. ඔබ එනවා. කිසි ගැටලුවක් නැහැ පුතාල. දෙවරක් 1 2යි දෙවරක් 6 12න් 2 දැන් එකක් ඉතුරුයි. දෙවරක් 2 4 1යි 5යි දෙවරක් 3 6යි දෙවරක් 1 2යි. ඉතින් හැබැයි පුතේ මේක මෙහෙම එනවා. ව්‍යුත්‍ති 1.32යි 61 වැඩි කිරීම දෙක. දෙවරක් 1 2යි දෙවරක් 6 12න් 2 දැන් එකක් ඉතුරු දෙවරක් 2 4 1යි 5යි දෙවරක් 3 6යි දෙවරක් 1 2යි ව්‍යුත්‍ති ඍණ 2යි දෙවරක් 1 2යි ඍණ 2යි. අපි තව එකක් බලමු පුතේ. ව්‍යුත්‍ති 2.65යි 23 වැඩි කිරීම 4. 4 වරක් 3 12යි 1ක් ඉතුරුයි 2 8යි 1 එකතු වුණාම 9යි 4 5 20යි 2ක් ඉතුරුයි 4 වරක් 6 24යි 2යි 26යි 2ක් ඉතුරුයි 4 වරක් 2 8යි ඍණ 8යි මේ 2යි ව්‍යුත්‍තියයි. මෙතන ওই විදිහට දැන් පුතාලට ඒක පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. හැබැයි පුතේ අපිට මේක බෙදීම එනවා. මෙන්න මෙහෙම. 0.63යි
54 ගුණ කිරීම 2 5 ව්‍යුති 1.63යි 54 ගුණ කිරීම 2න් තම මෙතනදී ඒවා සාමාන්‍ය විදිහට බෙදන්න සාමාන්‍ය විදිහට බෙදනවා කියන්නේ බින් දෙකෙන් බින්දු දෙක වුණා බින්දුවක් 6ට දෙවරක් 3යි 3ට 1යි එකක් ඉතුරුයි 15ට 7 14යි 14ට දෙවරක් 6යි එතනින් ඇති ස්ථාන 4න් නේ මෙන්න පුතේ විශේෂ අවස්ථාවක් මම ওই වගේ තව අවස්ථාවක් ගන්න ව්‍යුති 2.48යි 64 බෙදීම 2 මම තව අවස්ථාවක් ගන්න හරි ව්‍යුති 2.56යි 35 3 මම දැන් බෙදන්න යන්නේ මම පොතේම මෙතනට එනවා පුතේ හරියටම සුළු වෙනවනේ පුතේ ව්‍යුති 2ට ව්‍යුති 1 කිසි ගැටලුවක් නැහැ දශම 4ට 2යි 8ට 4යි 6ට 3යි 4ට 2යි උත්තරේ උච්චාරණය ගැටලුවක් හැබැයි පුතේ මේ 2 කියන ඉලක්කෙම මෙයාව බෙදන්න බෑ වෙන එක මේක මෙහෙම තිබුණා නම් බෙදන්න පුළුවන් 63යි 54 භාගය 1ට 0.1යි දශම 16ට 8යි 3ට 1යි 15ට 7යි 14ට 7යි එන ගැටලුවක් නැහැ හැබැයි මෙතනදි පුතේ අපිට මේ ගමන යන්න බෑ. ඇයි? දෙකෙන් බෙදන්න ඕන. එහෙනම් දෙකෙන් බෙදනකොට මෙයා මතක තබා ගන්න බෙදෙන්නේ නැහැ. දැන් මෙයා ඍණ 2 3ෙන් බෙදන්න බෑ. අපිට 2.56යි 35 තිබ්බනම් 2ට 0.25යි 25ට 3 8 24යි එහෙමයි යන්නේ. කිසි ගැටලුවක් නැහැ. හරි එකක් ඉතුරු 16ට 5යි එකක් ඉතුරුයි 13ට 4 12යි එකක් ඉතුරුයි 15ට 5යි එච්චරයි එහෙනම් පුතේ මෙයාව අපිට හදාගන්න සිද්ධ වෙනවා බෙදන්න පුළුවන් විදියට බෙදන්න නම් මෙතන ඍණ 2 තියෙනවා අපිට එහෙම කරන්න බෑනේ ඉස්සෙල්ලා වගේ එකතු කිරීම අඩු කිරීම වගේ අපි මේක හදාගන්න ඕන දැන් ඍණ 2 දැම්මම මට ඍණ 2කින් බෙදන්න ඕන අර ඉස්සෙල්ලා ගණන්වල එකක් ඕන නිසා මුලින්ම එක දාගන්න එහෙනම් පුතේ මේ ඍණ 1 වෙන්න දාන ධන එක. එහෙනම් මේක නේද ඉතින්. එහෙනම් 2 2කට බෙදුවම ව්‍යුති 1යි. දශම 2 2කට බෙදුවම ව්‍යුති 1යි. 16ට 2වරක් 8යි. 3ට 1යි. 15ට 2වරක් 7 14යි. එකක් ඉතුරුයි. 14ට 7යි. ඔය ඉතින්. මෙතන පුතේ මේක 3ෙන් බෙදනවා. මේ බෙදුවම ඍණ 3යි. 3ෙන් බෙදෙනවා. මෙතන ඍණ 2කින් ධන එකක් දානවා. 3ට 3 කැපෙනවා. ව්‍යුති 1යි. දශම 15ට 3වරක් 5යි. 6ට 3වරක් 2යි. 3ට 1යි. 5ට 1යි. මොනවාමයි එන්නේ. ඒක මේක ඉතාම වැදගත්. අපි තව දෙකක් බලමු. අපි තව දෙකක් බලමු. නැත්නම් අර තේරෙන්නේ නැතුණා. ව්‍යුති 1.65යි 54 වැඩි කිරීම 5. ව්‍යුති 2.0යි 38යි 9 වැඩි කිරීම 4 දැන් මොනවද පොතේ අපි කරන්නේ මෙයා බෙදන 5 එහෙනම් ඍණ 5යි ධන 1යි ඍණ 5යි ධන 4යි පුතේ එයි නැත්තම් ඍණයක එන්නේ නේ පුතේ බලන්න එහෙනම් 5ට 5 කැපෙනවා ව්‍යුති 1යි ඉතින් ඒකයි. දැන් 4ට නෑ දශම. 46ට 5වරක් 9 45යි. 15ට 5වරක් 3යි. 5ට 1යි. 4ට 0යි. දැන් මෙයා 4ෙන් බෙදෙන්නේ නෑ නේ පුතේ. මෙයා 4ෙන් බෙදෙන්නේ නෑ. එහෙනම් මොකද අපි කරන්නේ? එහෙනම් දැන් පුතේ 4ෙන් බෙදෙන්නේ ඍණ 4 දාන්න. ඍණ 2 ඉන්න ධන 2ක් දාන්න. සුළු කරාම ව්‍යුති 2යි දශම 20ට 5යි 3ට 0.1යි 38ට 9 36යි 2ක් විතර 29ට 29 4 වරක් 7යි 28 ඉතින් ඒක ගැන අවශ්‍ය නැහැ මොකද
ස්ථාන පහකට නියෝන හතරකට නියෝන ඉන්න මේක චුට්ට බලන්න පුතාට තියෙන ව්‍යුති 5.6833 බෙදන්න 3 මෙතෙන්දි මේක 3න් බෙදෙන්න හදා ගන්නවා කියන්නේ පුතේ ඔය ඍණ 3 දාලා බෑ ඒක ඍණ 2 වෙන්න දාන්නේ ඔය ඍණ 2නේ 5 වෙන්න නැත්තම් මෙයා වෙන්න දාන්නේ ඔය ඍණ 2නේ එතකොට මෙතන ඍණාගයක් ඉන්න බෑ මේකට ඍණාගයක් එකතු කරන්න බෑ ඒක අතිවිශේෂ අවස්ථාවක් එතකොට පුතා මෙතන කරන්නේ මෙතනට ධන ධනාගයක් ඉන්නත් ඕනේ එහෙමනම් 3 බෙදෙන ගුණාකාර 3 6 9 ඊළඟට 6 ළඟට යන්න වෙනවා හේතුව අන්න ධනාගයක් එනවා කෙලවරට දැක්කද ඉතින් 6 ළඟට යන්න වෙනවා දැන් හරි 3 වරක් 2යි ඔය 16ට 16ට 3 දැන් 16ට 3 වරක් බලන්න 3 වරක් 5 15 එකක් 18ට 3 වරක් 6යි 1යි 1යි මෙතෙන්දී අපිට මේ ඍණ 5 ලැබෙන්නත් ඕන අතර මේ ඉල්ල ගන්න එක ධන වෙන්නත් ඕන. අපි තව එකක් බලමු තේ. දැන් වාර දෙනා ව්‍යුති 3.60 3.8 96.34 වැඩි කිරීම බා හරි බාගෙ. දැන් පුතාට මෙතන හදා ගන්නකොට දොළ පුතාලට ඍණ 2 දැම්මොත් ඍණ 3 හැදෙන්නේ ඍණ 1 දානවා. එතකොට මේකට ඉල්ල ගන්න බෑ. ඍණ යගෙන් ඉල්ල ගන්න බෑනේ. එහෙනම් දෙකෙන් බෙදන අගයක් අපි දාන්න බෑ. ඒතර දෙකෙන් බෙදන අගයක් දානකොට ඔයා දාන්න ඕන ඍණ 4යි. ධන 1. එතකොට මෙයා සුළු කරාම එන ව්‍යුති 2යි. දසම. හරි? ව්‍යුති 2යි දසම. 1ට නෑ දසම 19ට 6 18යි. 16ට හරි දෙවරක් 8යි 3ට දෙවරක් 1යි 14ට 7යි ඔන්න ඔය විදිහට තමයි අපිට මේක ලැබෙන්නේ එහෙනම් මතක තබා ගත යුතු මූලිකම කාරණා මෙන්න මේ කාරණා ටික පුතේ මේ ටික අපි නොදැන අපිට ඉස්සරහට යන්න බෑ එහෙනම් පුතේ අපි දැන් යමු ලඝු ගණක අගයන් භාවිතා කරලා ගැටළු විසඳීමට පුතේ ඔයාට ප්‍රථමයෙන් ඔයාට පුළුවන්කම තියෙනවා මෙන්න මේ වගේ ගැටලුවක් හදන්න ලඝු ගණක වගු මගින් සුළු කිරීම. මේක තමයි පොතේ මාතෘකාව. ඔබට සමහරලාට එන පොතේ මෙන්න මෙවැනි අවස්ථාව. 4.35 කියන මේ ඉලක්කමේ ඔයාට සිද්ධ වෙන පස්වෙනි බලය ගන්න. දැන් මේකෙදි මගේ මේ ලඝු පාඩම නෙමේ ලඝු භාවිතා කළ සුළු කිරීම පාඩම. ඒ නිසා මෙතන වෙන නීති වර්ග මුකුත් පාවිච්චි කරන්නේ ලඝු නීතිමය වශයෙන් අවශ්‍යතාවයක් නැහැ. ඉතා ඉක්මනින් කෙටියෙන් කරනවා. මෙහෙම එහෙම කරන්න. මෙතන LG දාන ඒවා අවශ්‍ය නැහැ. මේ සුළු කිරීමනේ. අවසානයේ ගාන හදන් ඇවිල්ලා ඔයා මෙතන නතර වුණා. දැන් මෙන්න මේක මෙහෙම. ඔයාට මෙහෙම දැන්. සාමාන්‍යයෙන් ඔයා මෙන්න මෙවැනි අවස්ථාව. ඔයාට X වල 3 සමානයි 25.8 සංඛ්‍යාව ගන්න ඕනේ. මේ 3 වෙනි බලේ ඉවත් කරන්න ඔයා මොකද කරන්නේ x වල 3 ඉවත් කරන්න මේ පැත්තට 3න් 1 දානවා. දැන් ඔයා මේ පැත්තට 3න් 1 දානවා. හරි. 3 3 කැපුවොත් ඊතර x එනවා. මේක සුළු කරන්න ඕනේ දැන් ඔයාට. දැන් ඔයා ඉන්නේ එතන. හරි. ඔයා ඉන්නේ එතන. තව එකක් මම මේ හරියෙන් ලියා ගන්න. හරි 3 වෙනි එක. ඔයාට තියෙන වර්ගමූල in ඔයාට තියෙන 6.55යි 16 හරි නෝකතර in ඉවත් කරන්න in කියන්නේ භාගවෙනි දර්ශකෙ ඒක ඉවත් කරන්න දෙක දාන වර්ගමූල කියන්නේ භාගවෙනි දර්ශකෙ in වල භාගවෙනි දර්ශකෙ මෙතනත් ඔය දෙක දාන මේ දෙකට මේ දෙක ගැටෙනවා in සමානයි 6.542 දැන් මේක සුළු කරන්න ඕන. ඉතින් ඉතල මෙතෙන්ට අපි යන. ප්‍රථමයෙන් කුතිවා කරන්න ඕන දේ තමයි පළවෙනි පියවර වශයෙන් එයා කරන්න ඕන දේ තමයි
මේකේ පූර්ණ ආසලියන 0.10 අතර පිහිටන නිසා ගැටලුවක් නෑ දශම ස්ථාන ලෙසමයි 0.1 ඊළඟට 43 5 ලඝු බැලුවා 43 5 ලඝු බැලුවන් පුතේ ඔයාට එනවා 63 85 63 85 ඒක ගුණ කරා 5 පසරක් පා 25යි 2යි පසරකට 40 ඒ 2යි 42 පසරක් 3 15යි ඒ 4යි 19යි පසරක් 6 30යි 6 31යි දශම ස්ථාන වෙන් කරා 4 3.19 25 දැන් බලනවා පුතේ මේ ඇන්ටිලොග් 19 25 කොහෙ තියෙන්නේ කියලා. ඒක ඇන්ටිටොග් ලියන්න එපා. මොකද අපි සුළු කිදීම විතරයි මෙතන බලන්නේ. මේ ඇන්ටි දැන් මේකේ ඇන්ටිලොග් බලනවා. 19 25 කොහෙ තියෙන්නේ කියලා. අපිට හම්බ වෙනවා 19 25 19 3 හම්බ වෙනවා 15 5 ඊළඟට අපිට මදි ප්‍රමාණය 22. 22 තියෙනවා 8. එහෙනම් 3 නම් ස්ථාන 4ක් තියෙනවා. 1 2 3 4. ඔය තියෙන්නේ. ඔන්න ඔකයි උත්තරේ. ඔකයි උත්තරේ. ඔන්න ඔය විදිහට තමයි අපට උත්තරේ ලැබෙන්නේ. මෙතන. මෙතන සුළු කරන්නේ 1.25 8. 25 8. එනේ 25 8 කියලා අපි අදහස් කරන්නේ සම ස්ථානේ 0.10ට යගෙන එක ස්ථානයක් පෙන්න. දැන් ලබු බලන්නේ 25 8. 41යි 16. මෙතන තේරුම 3ෙන් බෙදන්න කියන එක. මෙයාව 3ෙන් බෙදන්නා. 0.1 0.14ට 3 වරක් 4 12යි 2ක් විතර 21ට 3 වරක් 7යි 1ට 0.1 16ට 5යි 47යි 0.5 කොහෙද තියෙන්නේ බලන්න 47යි 0.5 අපිට තියෙනවා 47යි 13 තියෙනවා 46යි 98 තියෙනවා 47යි 0.5න් ආසන්නම ගන්න වෙන්නේ 46යි 98. මදිපාඩුව 15න් 8ක් 7යි. අපිට හරි. මදිපාඩුව තියෙන්නේ 7යි. හරි 15න් මෙතන ඉල්ල ගත්තම හරි 10යි. 7යි මදි. ඒ 7 තියෙනවා. ඔයාට 5යි. ඔයාට වෙනවා 29 5 5 29 5 5 29 5 5 29 5 5 එතන බිඳුව නම් අපි එකක් එකතු කළා මම මේ ඉඳන් දක්ුණට තියෙනවා 1යි 1යි එන්නේ 2.0 මේක සුළු කරාම එන උත්තරය තමයි 2.95 පස්සේ මෙතන මෙතන ආගේ මෙතන අපි ගන්නේ 6 කියලා 0.1 65 4 65 4 එන ඔයාට බැලුවන් පුතේ ඔයාට එනවා 65 4 81 56 81 56 ගුණ කරන්න තියෙනවා දෙකෙන් 12යි 2වරක් 10යි 11යි 3යි 16යි හරි 16 ඉතින් නම් පුතේ බලනවා 63යි 12 කොහෙද තියෙන්නේ කියලා 63යි 12 වාගේ පුතේ බලන්න 63යි 12 ඔයාට හම්බ වෙනවා 63යි 4 හම්බ වෙනවා පුතේ 42ේ 7 42ේ 7 42ේ 7 ඒ හම්බ වෙන පුතේ මට
හම්බ වෙන්නේ 63යි 4. තව 8ක් මදි. 8 හම්බෙනවා 8ේදී. ඔයා එකනම් මෙතන ආගිය දෙකක් තියෙනවා. කොහොමයි සුළු කරන්නේ? ඒතර මෙන්න මේ උත්තර තමයි පුතේ ඔයාගේ මෙන්න මේ අවස්ථාවලට අදාළව ලැබෙන්නේ. ඉතින් මේ වගේ කුඩා සුළු කිරීම ඔයාට හරියට විභාගෙදී ඔයාට සුළු කිරීම කරනකොට ලැබෙනවා. ඒක තවත්ටක් ඉස්සරහට. සමහර අවස්ථා තියෙන පුතේ මෙහෙම. ඔයාට x වල ඔයාට 4 වෙනි බලය ඔයාට සමානයි එතන එනවා 5.23 වගේ අගයක්. ඒතර මේ x වල 4 වෙනි බලය කියන්නේ මම දැන් කෙටියෙන් ගන්නවා මේකේ මූල උන්නෝ අවස්ථාව ඔකේ තේරුම්. දැන් මේක අපිට එකපාර හොයන්න බෑනේ පුතේ. එහෙනම් අපි ලඝු භාවිතයෙන් හොයනවා. එහෙනම් මෙතන 0.523 52.3 72.85 දැන් පුතේ 4කින් ගුණ කරනවා. 52.3 කියන්නේ 72.85. හරි. දැන් 0.4ට 1යි 31ට 728යි 3ක් ඉතුරු 38ට 9 36 25ට 6යි 17යි 96 කොහෙද තියෙන්නේ කියලා බලන්න. 17යි 96 15 17යි 96 අය තියෙනවා දෙකේ බිින්දුව නම් එකක් තියෙනවා. ඔන්න ඔය විදියට එන්න පුතේ. දැන් අපිට මෙන්න මෙහෙම එකක්. හරි මෙන්න මේ විදිය ගැටලුවා බලමු පුතේ. අපි ඔයාට එනවා n වල වර්ගමූල 54.5. අපි හිතමු ඔයාට එනවා 74.5. එහෙනම් මේ වර්ගමූල කියන එක ඔයා හරි ඔයා ගන්න මේකේ දෙකෙන් එකකින් බලන්න 74.5 හරි මේ වර්ගයේ ලෙස ඔයා ගන්න. එතකොට 1.7745 87.22 ගුණ කරනව දෙකේ. ඉවරක් දෙක 4යි 4යි 14යි 17යි 3.7744. පනස් පහේ පහ එක තුන කියන්නේ එක දෙක තුන කියන හතරක් තියෙනවා. ඉතින් ඔය විදිහට එන්න පුතේ. දැන් අපිට මෙතන මතක තබා ගන්න මේ ලඝු පාඩමට ලඝු වලට පිළිතුරු අන්නේ මේ ලඝු භාවිතා කළ සුළු කිරීම. ඒක තමයි මම නීති භාවිතා කරේ නැද්ද. මෙතන හරණම් දාන්න ඕනේ ලොග් කියලා දාලා එහෙම යන්න ඕන. එහෙම අවශ්‍ය නැහැ. අපිට උනේ අවසාන උත්තරේ ලබා ගන්න. තර මෙන්න මේක බලන්න පොඩ්ඩ. මෙන්න මේ අවස්ථාව ඔයාට තියෙනවා මේ x වල 5 0.8432 මොන හොඳ අවස්ථාවක්. මේක සුළු කරන විදිය. ඒක පුතා මෙතන x වල මෙයා ලියවෙන්නේ මොන ඔය විදිහට 5යි 0.8432. මෙතන ලියවෙන්නේ ව්‍යුති 1.8432 84.3 කියන්නේ 92.58 ගුණ කරනවා 5. 5න් එකෙන්
ඔන්න පුතේ වායි හොඳ තැනකට ඔයා ආවා. දැන් මේක සුළු කරනකොට පුතේ ඔයාට මේ ව්‍යුති එක කියන එක පහින් බෙදන්න බෑනේ. අයනම් අරින පහදා. ව්‍යුති එක මෙයා වෙනුවෙන් දාන්න. ඉන පහ ඉන ධන හතර දාන්න. දැන් ඍණ එක ඉන්න. හරිනේ? ඉනයි ධන ඍණ පහෙන් හතරක් එක ඍණේ කියනවනේ. දැන් මෙතන ව්‍යුති එකයි. පහ කියන්නේ ව්‍යුති එකයි. 49ට බලන්න. 9යි. 49ට 9 5න් 9යි. 4ක් විතර. 42ට 8යි. 2ක් විතර 25ට 5යි. 8ට 1යි. දැන් බලනවා 98 50 කොහෙද තියෙන්නේ කියලා. අනු වටයි පහ තියෙනවා අනු පනහ තියෙනවා අනු හයේ හය අනු හයේ හය අනු හයේ හය අනු හයේ හය එක තියෙනවා දෙකේ පුතේ දැන් මේ ඍණ අවස්ථාවනේ එහෙනම් මෙතන ඉන්නේ බිංදුවයි දශම. ඒකයි උත්තරේ. මේකේ උත්තරේ මේක. අර පුතේ බලන්න දැන් ව්‍යුතිය කියනවනේ. අර මෙන්න මේ සුළු කිරීම ඔයාට අනන්ත අප්‍රමාණ ඔයාට ලැබෙනවා. ඔයා සුළු කිරීම කරගෙන යatti. දැන් අපි තව චුට්ටක් ඉස්සරහට යමු. දැන් පුතේ ඔයාට මෙන්න මෙවැනි විසුළු කිරීම ලැබෙනවා. මොන සුළු කිරීම? ඔයාට ලැබෙනවා 565 වැඩි 243.2 බෙදීම වර්ගමූල 756. මොකම එකක් ලැබුණා. සුළු කරන් යනකොට. කොහොමද මේක කෙටියෙන් කරන්නේ? කෙටියෙන් කරන්නේ. උතර මෙතනට අපිට ඕනේ උත්තරේ විතරයි. කෙටියෙන් ගන්න. මෙයා ගුණ කිරීමේ තිනකොට මේ දෙන්න එකතු කරලා මෙයාගේ ලඝු මගින් අඩු කරලා ප්‍රතිලඝු බලන එකනේ කරන්නේ. අපි තු මේක 5 දශම කියලා. හරි. එහ�නම් 0.5 දශම. 5 මේකේ ලඝු ටික අපි අරගත්තා. 5 දශම. එතන මම මේකේ ලඝු බැලුවා. මේකේ ලඝු බැලලා එකතු කරා පළමු පියවර. මේකේ ලඝු බැලුවා. ඒක දෙකට බෙදුවා. හරි. මම මෙතනම 4 දානවා. මම මේක 42 වශයෙන් ගන්නවා. හරි. හරි. මේ දෙකේ ලඝු එකතු කරලා මේකේ ලඝු සුළු කරපු එක අඩු කරලා ප්‍රතිලඝු බලනවා. 56 5. 56 5 එනවා පුතේ 75 20. මෙතන 1යි 2යි 3යි. ස්ථාන තුනක් පෙන්වන මේ දශම ස්ථාන. ස්ථාන දෙකක් පෙන්වන්න. මම මෙහෙම ගන්නම් පුතේ. 4යි 2යි. කායි 2යි 3ක් පෙන්වන්න. 3යි දශම. දැන් මේකේ ලඝු බලන 42 4 3 බලන්න. මෙයා පහට වැඩි. 42 4 3. 42 4 3. 62යි 74 එනවා 4 3 එනවා 3 එනවා 3 62යි 74ට 3 එකතු කරාම 62යි 77 62යි 77 දැන් මේ දෙක එකතු කරනවා 7යි 9යි 7යි 13යි මෙන්න එකතු කරා මෙයාගේ ලඝු බලුවා 1යි 2යි 2යි දශම 75 6 බැලුවම් පුතේ ඔයාට එනවා 87 85 මෙතන වර්ගමූල නිසා දෙකෙන් බෙදෙනවා 1යි දශම දෙකෙන් බෙදුවම දැන් මෙයානේ පුතේ දෙකෙන් බෙදන්නේ නේද 1යි 8ට 4යි 4ට 2 3යි 18ට 2
නමේ දාටයි පහට දෙකයි. දැන් මොකද පුතේ අපි කරන්නේ? මෙන්න මේ දෙන්නව. මේ ලඟු බැලුවා, ලඟු බැලුවා, මෙයාගේ ලඟු ටික සුළු කරා මෙයාව. මේ දෙන්න තමයි පුතේ අපිට අවසාන පද දෙක වශයෙන් අඩු කරනවා. පැත්තක මේ කරන්නේ හතෙන් දෙකක් පහයි, නමෙන් නමයක් බිංදුවයි, හතෙන් තුනක් හතරයි, තුනෙන් හතරක් බෑ, තුනෙන් හතරක් බෑ, දහතුනෙන් හතරක් නමයයි, තුනෙන් එකක් දෙකයි. දෙවනුවත් බලමු, ඩබල් චෙක් කරමු. හතෙන් දෙකක් පහයි, නමෙන් නමයක් බිංදුවයි, හතෙන් තුනක් හතරයි, දහතුනෙන් හතරක් නමයයි, තුනෙන් එකක් දෙකයි. 94 95 වෙත් තියෙන බලන්න. 94 95. මදි එක තියෙනවා දෙකේ. මෙතන දෙක නම් ස්ථාන තුනක් තියෙනවා. වමින් ඉඳන් දකුණට. මේක උත්තරේ 891.2. අන්න ඔහමයි පුතේ ඔක සුළු කරා. එතන මේ වගේ සුළු කිරීම හරියට ඔබට යෙදීම් නැති වෙනවා. හරියට තියෙන. දැන් අපි මෙන්න මේ වගේ සරල අවස්ථාවක් බලමු. x වල 9 සුළු කරන්න තියෙනවා දෙකේ. x වල 9 දෙකේ. දැන් පුතේ මේකේ තේරුම x වල 9 ඉවත් කරන්න ඔයා දාන්නේ 9න් එක. මෙතනටත් දාන්නේ 9න් එක. දැන් ඔතනින් එහාට මේ 9ට 9 කැපුණා x සමානයි. මේකේ තේරුම මේ දෙකේ ලඟු බැලුවා 0.1 දශම. 20 බිංදුව 30යි 10යි. ගුණ කරා 9න් එක. 0.1 දශම. 3ට 0.1 30ට 9 වරක් 3 27යි 1ක් ඉතුරු 11ට 9 වරක් 1යි 2ක් ඉතුරු 20ට කියලා 9 වරක් 2යි ඩබල් කික් ඩබල් චෙක් 0.1 3ට 0.1 30ට 9 වරක් 3 27යි 3ක් ඉතුරු හරි 31ට අන්න දැක්කද අපිට පුතේ අත කොසුම වුණේ හැටි 31ට බලන්න පුතේ 0.1 3ට 0.1 30ට 9 වරක් 3 27යි 3ක් ඉදරේ 31ට 9 වරක් 3 27යි 3ක් ඉදරේ 30ට අන්න බලන්න 0.333 ඉතින් දැන් බලන තාම පොති ලඟ බැලුවේ නෑ පුතේ පොති ලඟ බැලුවේ නෑ එහෙනම් 0.333 බින්දුවයි 333 තියෙනවා 34 තියෙනවා 10 8 වෙන 10 8 ගන්න බින්දුවන එකක් තියෙනවා 1.0 8 මේකේ උත්තරේ 1.0 8 දැක්කද මේ වගේ පොඩි සංඛ්‍යාවක් සුළු කරනකොට අපි සුළු කරන්නේ ওই විදිහට ওই දැනුම අපි ළඟ තියෙන්න ඕනේ දැන් සමහර තවත් අපි පුංචි වෙනස් විදිය ගානක් හදමු ඔයාට සමහර වෙලාවට තියෙනවා මෙහෙම. ඔයාට එනවා මේ විදියට. වර්ගමූල 4 1.82 2.35 0.85 0.92 ඔන්නෝම තියෙනවා. එතන 4. පද 4ක් තියෙනවා. හරි. සංඛ්‍යාත. ඔයාලට මෙතන උත්තරේ විතරයි ඕන. එහෙනම් පුතේ 1 කියන්නේ 0.1 දශම. මෙතන පූර්ණාංශෙත් 0.1 දශම. මෙතන පූර්ණාංශයේ ව්‍යුති 1 දශම. මෙතන පූර්ණාංශයේ ව්‍යුති 2. බලන්න. මේ දශම ස්ථානයේ 0.1 10 අතර ඉලක්කමක් තියෙන පණින්නේ මෙතනක් පණින්නේ මෙතන මෙතනට එන්නේ ව්‍යුති 1යි මේක ස්ථාන දෙකක් එන්නේ එහෙනම් 18 2
18 දෙක ආවොත් එන්නේ 20යි 95. 18 තුතේ දෙකට එන්නේ 26.1. 26.1. මෙතන එන්නේ 23.5. 23.5 එන්නේ පුතේ ඔයාට 37.11. මෙතන එන්නේ විවුති එක 85.0. එතනට එන්නේ 85.0 92යි 94. විවුති දෙක දශම. ඔයාට එන්නේ මෙතන 72.0. 85යි 73. 85යි 73. මෙන්න මෙතනින් එහාට තව කල්පනාවෙන් කරන්න ඕනේ පුතේ. සුළු කිරීම අපිට වර්ධිනවා. 2යි 8යි 11න් එක දැම්ම එක හිතමු. 1යි 1යි 2යි 9යි 11යි 11 7යි 18න් 8 දැම්ම එකක් ඉතුරුයි. 7යි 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 14යි 14යි 2යි 16යි 5යි 21න් එක දැම්ම දෙකක් ඉතුරුයි. 4යි 3යි 7යි 7යි 9යි 16යි 16යි 8යි 24න් 4 දැම්ම දෙකක් ඉතුරුයි. බිංදුවට දෙක එකතු වුණාම 2යි 2යි. හරි. දෙකට එකතු වුණා ඍණ 1. දෙක ඍණ 1 1යි. මෙතන 1යි. එකට එකතු කරා ඍණ 2. එක ඍණ 2 ඍණ 1යි. මෙතන ඍණ 1යි. දැන් බලනවා 41යි 81 කොහෙ තියෙන්නේ කියලා. 41යි 81. හතලිස් එකයි 83 තියෙනවා. ඒ කියන්නේ 41 අපිට ඕනේ 81 ගන්න බෑනේ. අපි ආසන්න ගම 66. 41යි 66. 41යි 66. ඒක තියෙන පුතේ 26 1. දැන් 41යි 81 ගත්තම 11න් 6ක් 5යි 7න් 6ක් 1නේ 15. 15 තියෙන 9. ඒ විවුති එක නම් 0.0. 26යි. එතන මෙතන ඉන්නේ මේක අවසාන උත්තරේ 0.26යි 19. අන්න එවැනි සුළු කිරීම් පොතේ ඔයා පුරුදු වෙලා තියෙනවා. දැන් මෙවැනි සුළු කිරීම් මත ඔයාට යෙදෙනවා. දැන් ඔයාට සුළු කිරීම් කිහිපයක් මායි ගන්නවා. හරි. එතන මෙතන මේ එකතු කිරීම නිසා ගුණ කිරීම නිසා තමයි මේ සියල්ල එකතු කරේ. දැන් පුතාලට යම් ආකාරයෙම ලඝුවල වල දැනුමක් ආවා. දැන් වල සමහරලාට මෙන්න මෙවැනි අවස්ථා. 58432 බෙදන්න එනවා. හරි. 248.3. පුතේ එතන මේක සරලව ඉක්මනින්ම කරන්න පුළුවන් ගන්න. දැන් ඔයාට ඔක ලඝුවලින් කරන එක තමයි තියෙන ප්‍රධාන වාසිය. මේ මතක තියාගන්න පුතේ මෙතන හැම විටම උත්තරේ මෙතනට එන්නේ. මුලින් පැන්සල ගත්තා ඔයා. පැන්සල අරගෙන පුතේ ඔයා මේක ලඝු ගත්තා. 1 2 3 4. 4යි දශම. මේක. 1 2 2යි දශම. 58 4 3. මේ ඉලක්කම හිතන්න එපා. පහට වැඩි නම් එකතු කරන්න. 58 4 3. 58 4 3. මුලින් ගියා. 58 4ට එනවා 76යි 64. 3ට එනවා 2. 70යි 66. 70යි 66. මෙතන එනවා මෙතනට එනකොට 24 8 3. 24 8. 39 45. 3 එනවා 5. 39යි 50. 6.6ක් 6යි. 6.5ක් 1යි. 6.9 16.9 7යි. මෙතන 6.3 3යි. 4.2 2යි. දැන් බලනවා මෙයා කොහෙද ඉන්නේ කියලා. 37.16. 37.11 තියෙනවා. 23.5. 16 වෙන්නේ 5ක් මැදි. ඒකේ ඉන්නවා 2. 2 නම් ස්ථාන 3ක්. 1 2 3. ඔය 235.2. මේක සුළු කරාම එනවා 235.2.
මේ වගේ අවස්ථා එමට ඔයාට ලැබෙනවා මේ සුළු කිරීම් වලදී. එතකොට හැම විටම ලඝු භාවිතයෙන් සුළු කරන්න. එසේනම් දැන් මම ඔයා දැන් මේ විදිහ ගණන් ලියලා කැල්කියුලේටරෙන් සුළු කළ පැත්තකින් තියන ලඝු වලින් සුළු කළ බලන්න. එහෙනම් තුන්වෙනි අදියර වශයෙන් මට වමනා කරේ කෙටි ඉක්මනින් ලඝු සුළු කරන්න. හැබැයි මේ ලඝු පාඩම නෙමෙයි සුළු කිරීමට ලඝු යොදාගත්තා. ලඝු ගණක වගු භාවිතෙන් ලඝු පාඩමේදී නීති මාලාවකට යන්නේ. මේ උත්තරේමයි එන්නේ. අර දිවිමේ නීති ටිකක් තියෙනවා. හරි එහෙනම් මේ දැනුම ඔයාගේ ඉදිරි සුළු කිරීම වලට භාවිතා කිරීමට අපිට අවස්ථාව ලබාගෙන භාවිතා කරලා මොනින් සුළු කිරීම කරන්න හැකියාව ඇති වෙන්න කියලා මා ප්‍රාර්ථනා කරනවා. හරි ආයුබෝවන්.